මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ sets and tuples ගැන. එතකොට පළවෙනිව අපි tuples ගැන කතා කරලා ඊට පස්සේ sets ගැන කතා කරමු. එතකොට tuples and sets කියන්නේ අපි ඉස්සෙල්ලා කතා කරපු lists වගේම Python වල පාවිච්චි කරන array data type එකක්. එතකොට ලොකු වෙනස්කම් නැහැ. චූටි ස්පෙෂල් ඉෆෙක්ට්ස් ස්පෙෂල් ප්‍රොපර්ටිස් ටිකක් තියෙනවා. ලිස්ට් වලින් ගොඩක් ගැඹුරට කරන්න මෙතඩ්ස් ෆන්ක්ෂන්ස් ගොඩාක් නෑ. ඒ වුණාට ටපල්ස් වෙයි සෙට්ස් වෙයි අපිට ලිස්ට්ස් වගේම වැදගත් වෙනවා. එතකොට ටපල් එකක් කියලා කිව්වොත් ටපල් එකක් දැන් මම ටපල් එකක් විශේෂත්වය කිව්වොත් ලිස්ට් එකකට වඩා ලිස්ට් එකක් වගේම තමයි ටපල් එකක් ඒ වුණාට එක වෙනස්කමක් තියෙනවා. අපි කලින් කතා කරා immutable data types සහ mutable data types කියලා. ඒ කියන්නේ අප මතක් කරොත් immutable කියන්නේ අපිට වෙනස් කරන්න බැරි data types. එතකොට mutable කියන්නේ අපිට වෙනස් කරන්න පුළුවන් data types. එතකොට tuples නැත්නම් tuples වල property එක තමයි ඒවා අපි ඉස්සෙල්ලා කතා කරලා list නම් mutable ඒ කියන්නේ වෙනස් කරන්න පුළුවන්. ඒ වුණාට මේවා immutable ඒ කියන්නේ list වගේ අපිට වෙනස් කරන්න බෑ. ඒක හින්දා ඒකේ එක අපිට එක වාසියක් තියෙනවා අපි ඉගෙන ගද්දී tuples වලට අර මේ lists වල වගේ methods නෑ. මොකද methods වලින් අපි දැක්කා list එකට යම්කිසි වෙනස්කමක් කරේ list object එකට. ඒතකොට tuples අපිට වෙනස් කරන්න බැරි හින්දා ඒක immutable නිසා ඒවට methods නෑ functions විතරයි තියෙන්නේ. හරි. එතකොට tuple එකක් කොහොමද අපි define කරන්න කියලා බලමු. එතකොට මගේ පළවෙනි tuple එක මම එහෙම tuple කියලා නම් කරගත්තා. අර වගේම තමයි එකම දේ lists වල අපි ඔය විදිහට square brackets දැම්ම. ඒ වුණාට tuples වල අපි කරන්නේ මේ වගේ curve brackets සාමාන්‍ය brackets තමයි අපි දාන්නේ. එතකොට tuples වලත් අපි අර කතා කරගත්තා වගේ homogeneous නෙවෙයි. ඒ කියන්නේ දාන්න ඕනේ elements ඔක්කොම එකම type එක වෙන්න ඕනේ. ඕනම type එක elements දාන්න පුළුවන් tuple එකක් ඇතුළට. තව අපි float එකක් දාමු. right ඕනම type එක data type එකක් අපිට දාන්න පුළුවන් tuple එකක් ඇතුලේ. ඒක කොහොම තමයි අපි tuple එකක් define කරගන්නේ. right හරි. එතකොට ඊළඟට තව කතා කරොත් tuples වල special දේවල් කිව්වොත් අපිට අර index operators කතා කරා වගේම මේකෙත් අර index operators වලින් අපි අර list එක මෙහෙම මේ list එක එක මේ elements වලට access කරා වගේ අපිට පුළුවන් tuples වලත් එක index වලට access කරන්න. උදාහරණයක් විදිහට මම මේක comment එකක් කරලා මම මේක element එක print කරන්න ඕන නම් මට පුළුවන් මේ විදිහට tuple මම නම දාගත්ත නම දාලා මම ඒක index එක දාද්දි හැබැයි index operator එක විදිහට මේ ආපහු square brackets තමයි පාවිච්චි කරන්නේ. ඒකට වෙනම මේ curve brackets පාවිච්චි කරන්නේ මේ tuples මේ define කරද්දී පාවිච්චි කරනවා වගේ මේ square brackets තමයි පාවිච්චි කරන්නේ. මම මේකේ තුන්වෙනි element එක ගත්තොත් එහෙම ඔකට වෙනවා මේ 5.4 කියන එක print වුණා. අර ඒ විදිහට තමයි මේවට වෙනම access කරන්න. අපිට ඒ වගේම list වගේම tuples slice කරන්න පුළුවන්. අර වගේම තමයි මම tuple එකක් define කරගන්නම් මේ විදිහට මට පුළුවන් අර විදිහට අර index operator එකකින් අපිට වෙනම elements වලට access කරනවා වගේම අපිට පුළුවන් මේ වගේ එකක් print කරන්න. මොකක්ද tuple එතනදි පාවිච්චි කරන square brackets slicing වලටත් දෙවෙනි එකේ ඉඳලා colon එක දැම්ම හත්වෙනි එක නෑ නේ මෙතන හයවෙනි එකට නැත්නම් පස්වෙනි එකට කියලා දුන්නොත් එහෙම අර විදිහට අපිට ඒ අපිට ඕනේ කොටස ස්ලයිස් කරන්න. අර වගේම අපිට අර මයිනස් දාලා පිටිපස්සේ ඉඳලා ගන්න ඒවා. ඒ කියන්නේ මෙතනට මයිනස් දැම්මොත් පිටිපස්සට ඉඳලා කවුන්ට් වෙලා මයිනස් ඒ කියන්නේ පිටිපස්සේ ඉඳලා කවුන්ට් වෙලා තමයි ඒ අදාළ තැනට එනකන් ස්ලයිස් වෙන්නේ. ඊළඟට මෙතන හිස් තැනක් තිබ්බොත් අග වෙනකන් ස්ලයිස් වෙනවා. ඒ දේවල් ටික ඒ රූල්ස් ටික ඒ විදිහටම මෙතනදිත් පාවිච්චි වෙනවා. ස්ලයිසින් පාර්ට් එක ඒ විදිහට ලිස්ට්ස් වල වගේම සිද්ධ වෙනවා. අපි දැන් මේක අර immutable කියන එක මම පොඩ්ඩක් පෙන්නන්න එකපාරක් කරන්න. මේක දැන් අර ඉස්සෙල්ලා අපිට පුළුවන් වුණානේ අර
list වල එක elements වෙනස් කරන්න බලමු මේක elements අපිට වෙනස් කරන්න පුළුවන්ද කියලා මේක දැන් 1 පළවෙනි index එකේ තියෙන මේක yes කියන එක string එකක් මම ඒක මොකක් හරි integer එකක් විදිහට 3 කියන එක assign කරනවා මම ඒකට අර අපිට error එකක් එනවා මොකද tuple object does not support item assignment එක කියන්නේ ඒක immutable ඒකින්ද තමයි ඒක මේ විදිහට assign කරගන්න බැරි අපිට right හරි ඊට පස්සේ අපි එතනින් ඉස්සරහට ගියොත් tuples වල special use එකක් තියෙනවා අපිට මොකද්ද අපිට පුළුවන් tuples වලින් මෙන්න මේ වැඩේ කරන්න හිතන්නකෝ a equals 2 ඊට පස්සේ b equals 3 කියලා තියෙනවා කියලා එතකොට අපිට පුළුවන් මේ දෙක මේ elements දෙක swap කරන්න. ඒ කියන්නේ a වලාගේ b ට දෙන්නත් b වලාගේ a ට දෙන්නත්. ඒක කරන්න හරිම ලේසි. මේ විදිය මෙහෙම ඇත්තටම square bracket දාන්න ඕනෙත් නෑ Python වලට අපිට මේක මේ විදිහට කරන්න පුළුවන්. a, b equals tuple එකක් ඇතුලේ b, a. ඔන්න ඔහොම දාගත්තම කටට පේනවා a වලට තියෙන අගය b වලට assign වෙනවා b වලට තියෙන අගය a වලට assign වෙනවා. එතකොට අපි දැන් print කරොත් a is කියලා ඔන්න ඒක print කරනවා මම එතකොට පේනවා a is 3 මේ b වල තියෙන value එක තමයි a ට ආවේ මම ඒ විදිහට මේ b එකට මේකක් දැම්මොත් මොකද වෙන්නේ බලමු එතකොට b වලට අර දෙක assign වෙලා තියෙන ආකාරය පේනවා හරි right ඔන්න ඔක තමයි ඒකට අපි කියන්නේ swap කරනවා කියලා variables වල values. එතකොට මේක මොන වගේ එකකටද ඕනේ වෙන්නේ කියලා ඔයාලටත් ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මේක මේ වගේ අපිට පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. ඔකට ඉස්සරහට පාවිච්චි කරන්න වෙන මොකද්ද? මොකේද? ඔකට දන්නේ used in sorting කියන එකේදී අපිට පාවිච්චි කරන්න වෙනවා. sorting algorithm එකදී මේ ඔය swap කරන එක පාවිච්චි කරන්න සිද්ධ වෙනවා අපිට. right? හරි. ඊළඟට ඊළඟට swap කියන එක කියන්නේ එතනදී පාවිච්චි කරන්න tuple එකක් විදිහට දාලාමත් නෙමෙයි උනට අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන් මේ විදිහට මේ variable swap කරන values දෙක swap කරලා දාන්න. එතනින් ඉස්සරහට කතා කරොත් තව මේක අර Python වල වගේම අපිට පුළුවන් මේ values වල අර දැන් හිතන්න මම මේ tuple එක අපි වෙන tuple එකක් මේව කරගමුකෝ 2 කියලා එකක් අපි define කරගමු ඒකට අපි දාගමු values 1 2 3 4 5 අපිට අර වගේ මොකද්ද කරන්න පුළුවන් මේකේ print 4x in tuple 2 print x මොකද වෙන්නේ අර විදිහටම අපිට loop කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ right හරි ඕක ඒක property එකක් tuples වල ඒ කියන්නේ අර විදිහට loop කරන්න පුළුවන් අපිට ඒ වගේම තව එක දෙයක් තව අපිට අර methods නැති වුණාට අපිට පුළුවන් එතකොට අපිට ඒ වුණාට තියෙනවා මොනවද functions තියෙනවා functions කිහිපයක් තියෙනවා functions කිහිපය තමයි අර අපි කතා කරපු max කියන එක තාම මේකේ තියෙනවා මම මේ tuple එක මෙතන ගත්තොත් එහෙම ඔක ඔය විදිහට define කරගෙන තියෙනවානේ දැන් අපි මම කරොත් මෙහෙම කරා කියනවා print max ඔකට පේනවා මේකේ තියෙන max එක print වෙනවා ඒ වගේම මට පුළුවන් මේකේ තියෙන min එක print කරන්න එතකොට ඒකේ තියෙන minimum value එක print කරන්න පුළුවන් ඒ වගේම sum එකක් print කරන්න පුළුවන් ඒ ටිකේ sum එක print වෙනවා ඒ functions ටික මෙතන අපිට පාවිච්චි කරන්න පුළුවන් ඒ වගේම තව එක මේකත් property එකක් තියෙනවා අපිට පුළුවන් මේ function එක sorted කියලා function එකක් sorted tuple 2 දැන් ඔකට හිතන්න ඇති මේක මේ ආකාරයට පිළිවෙලට හෝ ඒ ආකාරයකට ඉලක්කන්න ඒ පිළිවෙලට වෙනස් වෙනවා. ඒනකොට අපි කිව්වා tuple එකක් කියන්නේ නැත්නම් tuple එකක් කියන්නේ immutable data type එකක් කියලා. කියන්නේ ඒක වෙනස් කරන්න බෑ. ඒතකොට මේකෙන් වෙනස් වෙයි කියලා හිතන්න බෑ. මොකද මේකෙන් වෙනස් වෙන්නේ නැහැ ඇත්තටම. මේක return එකක් තියෙන function එකක්. මොකද්ද මේකෙන් return කරන්නේ?
මේකෙන් රිටර්න් කරන්නේ ඇත්තටම කිව්වොත් හිතන්නකෝ පොඩ්ඩක් ඉන්න මම මේක අලුත් tuple එකක් මම මේක define කරගන්න tuple 3 equals a b n r n comma c වගේ දාගමු කොහොමද දාගමු 3 එක print කරොත් එහෙම print a මොකක්ද වෙන්නේ sorry මොකක් හරි අවුලක් ආවා මෙතන strings නේ තියෙන strings වලට define කරගන්න බෑනේ අපිට a n තව එකක් දාමු t වගේ කොහොමද දාමු and ඕක අපි print කරමු print a sort of print a එහෙම කරොත් එහෙම කටට පේනවා ant sorry මෙතන අපි මේක මේ ආකාරාදී පිළිවෙලටම තමයි තිබිලා තියෙන්නේ අපි එකක් දාමු මෙතනට වෙනසක් පේන්න මෙතනට b අකුරක් දානවා මම ඔකටට පේනවා අර b එක මෙතනට එල කියන්නේ අර sort වෙලා තියෙනවා හැබැයි මේක මොකද්ද මේක list එකක් විදිහට තමයි print තියෙන්නේ මේ a කියන එක list එකක් අර sorted කියන එකෙන් කරන්නේ අර tuple එකේ මේ tuple නැත්නම් tuple එක තියෙන එක ආකාරාදී පිළිවෙලට හදලා ඒක list එකක් විදිහට අපිට ලබා දෙනවා ඕක තමයි tuple වල sorted කියන function එකෙන් කරන්නේ tuples වල ඒ වගේම තව function එකක් තමයි lists කියන්නේ tuples වල විතරක් නෙවෙයි මේක ඇත්තටම ඕන කියන්නේ array data type එක පාවිච්චි කරන්න පුළුවන් list කියන function එක අපි ඉස්සරහට කතා කරමු හිතන්නකෝ අපි ගාව tuple එකක් තිබ්බා කියලා මෙහෙම 1 2 3 4 5 මේ tuple එක මම b කියලා එකට assign කරගෙන list a කියලා දුන්නොත් එහෙම මොකද තුන්නේ මම හිතන්නකෝ දැන් මම print කරා කියලා b එක මොකද වෙන්නේ මේක list එකක් බවට හැදලා තියෙනවා කියලා පේනවා. ඔකට ඒ වගේම මේක කියන එක හොඳයි කියලා හිතෙනවා මේ බැරිලත් ඔකට data type එක මේ type එක දන්නේ නැත්තම් අපිට පාවිච්චි කරන්න පුළුවන් type කියන function එක. උදාහරණයකට හිතන්න මෙහෙම මම දැන් මෙතන a කියන එක tuple යන්නේ මම type a කියලා දුන්නොත් ඔකට වෙනවා class එක tuple කියලා එනවා. ඒක මොකද්ද මේ object එකේ class එක. ඒක tuple එකක්. ඒ වගේම මම හිතන්නකෝ මට b එකේ මොකද්ද කියලා බලා ගන්න ඕනේ කියලා. එතකොට මට පුළුවන් මෙහෙම type b. මේ විදිහට ඒක list එකක් කියලා එනවා. අර ඒක අපිට මොකක් හරි අර තහවුරු කරගන්න පාවිච්චි කරන්න function එකක් විදිහට type පාවිච්චි කරන්න පුළුවන්. ඒක integers වලටත් integer කියලා දෙනවා strings වලට string කියලා දෙනවා. ඒ විදිහට දෙනවා. ඒ type කියන function එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපි දැන් tuple එකක් list එකක් කරා වගේම අපිට පුළුවන් list එකකුත් tuple එකක් කරන්න. මම මෙහෙම list එකක් හදාගත්තා කියමුකෝ. open brackets 1 2 3 4 මට පුළුවන් tuple equals tuple list කොහොමද දුන්නාම අරක tuple එකක් වෙනවා list එකේ කොහොමද print කරන්න print tuple අරක tuple එකක් විදිහට print වෙනවාට ඕනම් type එක කියලා print කරමු ඔකට වෙනවා අරක tuple එකක් වෙලා තියෙනවා කියලා ඊට අමතරව මේ length එක ගන්න len කියන function එකක් පාවිච්චි කරනවා අපි දාලා බලමු print len a පහයි කියලා එනවා මේ tuple එකේ තියෙන elements ගන්න අපිට ඒ විදිහට ගන්න පුළුවන්. ඕවා තමයි ඉතින් tuples වල තියෙන functions.